මේක ඩිටැන්ග්ලින් බ්‍රෂ් එකක් හරිද? මේ ව්ලොග් මේ අන්තිම ව්ලොග් එක. මෙයාව බලන්න යන්න. මේ ජයග්‍රහණය ගැන මොනවද කියන්න තියෙන්නේ? මාර සතුටුයි. Hi, welcome back to my YouTube channel. සෑහෙන කාලෙකින් මම හිතුවා vlog එකක් අප්ලෝඩ් කරන්න ඕනි කියලා. ඉතින් මේ vlog එකේ include වෙලා තියෙනවා incidents, events කිහිපයක්. එතකොට hope you guys will enjoy the content. Like, subscribe and share first of all. ළමයි අපි මැච් එකක් බලන්න ගියා. I have no idea about cricket. ඒකට මම එදා ගිහිල්ලා නම් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මේක තමයි මම first time ගිය මැච් එක මැච් එකක් කියලා බලන්න ගිය first time. මෙයාව බලන්න යන්නේ. කවුද? සෙලිබ්‍රිටි ක්‍රෂ්. මගේ සෙලිබ්‍රිටි ක්‍රෂ්. අද වෙතේ ඉන්නේ මෙතන. බබෙක් එහෙම ඉන්නවද සෙලිබ්‍රිටි? ඒව අදාළ නෑ මට. බබාලා හිටියද? මං නම් මැක්ස්වෙල්ව බලන්න තමයි යන්නේ. ඔයා කවුරු බලන්නද යන්නේ? මං එයා බලන්න. Hi. Say hi to my vlog. බනිස් ගන්නවා වගේ. අපි දැන් දන්සලකට ඇවිල්ලා වගේ. Hi. Say hi to my vlog. අපි මොනවද දැන් කරන්නේ? අපි මේ දැන් රෑ වෙනකන් ඉන්න ඉඳලා ස්නැක්ස් ගන්න. රෑ වෙනකන් ඉන්න පුළුවන් නේද අපේ ක්‍රිකට් ටීම් එක ගහයිද? බලමු. ටෙස්ට් එක ඔස්ට්‍රේලියාව දිනන්න කියලා විශ් කරමු. අපි යනකොටම කවුද අවුට් වෙලා ඉන්නේ? පැතුනුයි කුසලුයි දෙන්නම ගිහිල්ලාලු. කුසල් නෙමෙයි. එහෙනම්? නෑ කුසල් මෙන්ඩිස් කියන්නේ කියන්නේ. This is Sanaya. දැනටම දෙන්නෙක් අවුට් නේද ඔයගොල්ලන්ගේ? දෙන්නෙක් අවුට් කමක් නෑ බලමු. we'll see, we'll see. දෙන්නෙක් අවුට්. අවුට්. හරියට මයි ක්‍රෂ් එක. කවුද නේ? ඇඩම් සැන්ඩ්ලර්. ඇයි? අත දෙන්න. මේ ජයග්‍රහණය ගැන මොනවද කියන්න තියෙන්නේ? මාර සතුටුයි. මට ඊටත් වඩා සතුටුයි අරයා අවුට් වුණා නම්. අන්තිම එක්කෙනා. එයා නෙමෙයි අවුට් වෙන්නේ. අපිට ඕනෙ කියන්නේ අවුට්. එයා එහෙම අවුට් වෙන්නේ. ඌ සාම්මාරුවට සපෝට් කරා වැඩි. ඌ අපිට අවුට් වෙන්න ඕන. නෑ නෑ මට ඉතින් එදා අපි කොහොම හරි මැච් එක දින්නා. චරිත් ගැහුවා මං හිතන්නේ 100ට වඩා ගැහුවා එයා. එතකොට එහෙම තමයි එදා දවසේ ගෙවුනේ. ඇන්ටි අපිව ආපහු ගිහිල්ලා දැම්මා. ඉතින් ඒ දවසින් පස්සේ මේ තියෙන්නේ අපේ ඇනුවල් ගෙට් ටුගෙදර් එක දවස. අපේ යුනිවර්සිටි එකේ ඇනුවල් ගෙට් ටුගෙදර් එක සාමාන්‍යයෙන් ලොකුවට තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් මේ පාර ඇනුවල් ගෙට් ටුගෙදර් එකත් ඇත්තටම ගොඩක් හොඳට තිබුණා. ඉතින් ඒකේ ක්ලිප්ස් ඇන්ඩ් වීඩියෝස් කිහිපයක් මං හිතුවා ඔයගොල්ලන්ට දාලා තියන්න ඕනේ කියලා. No, don't say it. Don't say it. I have to crop the video. Welcome back to my YouTube channel. අද යාළුවෙක් එක්ක පොඩි ඩේට් එකක් යන්න තියෙනවා. ඔව් මගේ යාළුවෙක් රටෙන් ඉඳලා ආවා. ඉතින් එයාත් එක්ක පොඩි ඩේට් එකක් යන්න තියෙනවා. එයායි මමයි එයාව පික් කරන්න යන්නේ දැන්. පස්සේ අද අපිට we have no clue අපි මොනවද කරන්න කියලා. අපි බලමු මොනවද කරන්න කියලා. Stay tuned. යාළුවව ගන්න ආවා. ඒගොල්ලෝගේ ගේ ඉස්සරහා ඉන්නේ. Hi. Bye ගිහිල්ලා එන්න ආන්ටි. බයි ආන්ටි. මෙයා හයි කියන්න ව්ලොග් එකට. මෙයා තමයි ටානියා. හරි දැන් අපි දෙන්න ආවා බීච් එකට. ෆස්ට් ස්ටොප් එකෙන් බැස්සා නේල්ස් ගත්තා. තව මොනවද අපි ගත්තේ? තව චූටි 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 බඩු ගොඩක් ගත්තා. ඔක්කොම පෙන්නන්නම්. හරිද? ගත්ත ඒවා ටික. එක ගත්තා. මං හිතුවේ දම් පාට කියලා. ඒත් ඒක ලස්සනයි ඊට වඩා. යූස් කාඩ් ගියාම බලන්න ඕනේ මොන වගේද වෙන්නේ. ෂීට් මාස්ක් ගත්තා. මේක තමයි මං ඉස්සෙල්ලාම ගත්තේ. අපි දෙන්නටම ගත්තේ නේල් සෙට් දෙකක් තියෙනවා. ඇහැව්වෙවත් නෑ, but I have seen this. මේ ඔය තමයි අපි ගත්තේ. එතකොට මෙයා මට අරන් ආව බඩු තියෙනවා ගොඩක්. So I'm gonna show you all guys. මේ මං පොඩි සීක්‍රට් එකක් කියන්නම්. පොඩි සීක්‍රට් එකක් කියන්න. ඔයා දන්නවද මගේ ක්‍රෂ් එකව? ඔව්. කවුද? This is my crush ළමයි, හරිද? Can you see? මේ චරිත අත්තලගේ. Do you know මේ we are birthday twins? October 6th. මොකද දැන් මේ තියෙන්නේ? ඔව්. දැන් අපි අරකක් දාන්න. ඉතින් මගේ නේල්ස් ටික දාගෙන ඔක්කොම කරලා අපි දෙන්න ගියා දවල්ට කන්ඩ. ගියන් පස්සේ තමයි මෙයා කිව්වේ මෙයා ස්ට්‍රික්ට් ඩයට් එකක ඉන්නේ, ඒ නිසා එයා චීට් කරන්නේ නෑ කියලා දැන් මාස දෙක තුනක විතර එළේ ඉඳලා. ඉතින් මං නම් ඉතින් ඩයට් කරන්නේ නැති නිසා මම කෑවා. මම ගොඩක් පාරක් මෙයාට මේ කවන්න try කරා. ඒත් මට මෙයාට ඇත්තටම කවා ගන්න බැරි වුණා. මෙයා එච්චරටම හොඳට ඩයට් එක ෆලෝ කරනවා. ඉතින් ඔහොම තමයි අපි දෙන්නගේ දවස පොඩි චැට් එකක් දාලා ඉවර කරේ. ඉතින් ඊළඟ ව්ලොග් එකෙන් ආයෙම හම්බ වෙමු. So thank you guys for watching. Like, subscribe and share. ආයෙ හම්බ වෙමු..